देवन परिच्छेद वनरोधर वेदनु वेदो एक अतकिन मुहुदटात अनेक अतिन विशाल नदियकटात मेदियु अपे गम पेदेस कुडा बिम तीरेकी पोलगसिंद देलगसिंद सेवनवो अत्तन कीदारा बालुनकुट कहमिरिया बुरुल्ल किरिल्ल गंदपान्यान आदीन हेवनु कलारोदवाल बहुल बिम पेदेस हर अपसिद्गत सुदुवेली तला एदि वनरोधग्द एहिवीय कजु मादन अंबयान आदि गस्वल्ड वैडि विशाल वृक्षयान नोवद नोएक वर्गे पक्षींद हावुंद लेहनुंद सर्पयांद मुगटियांद उगुडुवांद वल्मीयांद वासय करन गण वैवुनु एपल पंदुरु एरमिनिया सह गंदपान अकुल बोविटियागुमु एहि बहुलवीय पेर गस्वल बेहेविन पेर हटगान नुमुदु इदुनु पेर गेडियाक अपट कडागान्नट लबुने इताम कलातुरकिनी पेरया की अंतं पसी कहापाट वीगिननु दकिन लमाईन ए कडा गाना बेविनी एहेत कोलेम पाटिन वेनकलनु हैकी अमु पेर गेडी लमाईन गे एस्वेल्ट हसुनुवी संगवी कोल अस्सेम पसी इदी तिबेनु एतें विट अपिट दकिननट लबे कोल अस्से संगवी मनिसा कहावट हुरु रातु पाट वनतेक इदुनु पेर गेडियक स्यागत विट अब प्रीति वुए मैनिक गरन मिनीहेकु लोकु रत कैटयाक लत विटक प्रीति वन्नाक मिनी सपत्तु महान इंदिकटु तरम देख्वु कटु सहित पतोक पंदुरु मगहर एर मिनिया कटु अकुल अतरीन परिस्मिन कुडा वनरोदर अतुरु वन्नेकुट माइल कालाक पमनतेक पैतिरनु उमगाक वनी रुग्गुमुवाक देख्क हैकिय पतोक कटुव नाइपलों आदे विसकरु सर्पयान हटगान वन बायवनी बायाक कुडा अपतुल हटगान विय एय पतोक कटुवेहि नितथिन पिहिटि तीव्र लक्षणे विसिन अतिकल बयाक नोव वैडिहिटियन अपतुल बहालु बायकि पतोक कटुवक एन्नु तनत्ता एवेलेम मियति ओहु अपटि गन्वुह गंबद सिंहलयन पवा अतिशयोक्तियट लत् सहज वासना महिमे अति अंकुर कविन बव मे निदु हेंगे किरिल्ल बुरुल्ल बोविटिया गंदपानयन आदि गस मुदुन एकिनक वेलंद गनीमेन सैदुन रुग्गुमुव लायतुरीन पेटियान संगवा गन्ना वेंदिरियानगे गुणय सही करवाई पंदुरु मुदुन आरक्षा कर गनीमट मिन हेवनु किरितिल्ल दुम्मेल्ल तित्तक किरी तुम्यान आदि लतावन निसा ए रुग्गुमुव गलक अंबरावक मिन विय तोर तोंच्याग नतिव चिप चिप यान हांड नगमिन मुहतुकुदु एक तनक नुनवेती पेंदयद ए समग एंगद नटोमिन अत्तेन अत्तर पनिन बट्टिच्चोद कलु पेल्लम सहित कहापाट रेदि कडवल वेनी अलंकार पियापत सहित कहकुरुल्लोद चिरिबिरियन हंड नगमिन जोडु पिटिन हसिरन कोंडे कैपुवानगे हिस सीकरवो कोंड कुरुल्लोद पनुगिरावद लीमिटि सहित दायकतिवलट समकल हैकि दायकत्तोद वनरोदहि बहुलवूह किरिल्ल गस्वल मल हट गन्ना कालेहि ए वनरोदर वेदन बमरुन्गे पियरुवेन अपसित पिना नोगियन मुदु देदुन्नेहि वर्णे परदवन विचित्र वर्णेन बेबलेन पियापद लिलवमीन मल्पनि उरन समनलयो अपसित तरे एदगत्थ इदुनु गेडिद पनुवंद सुलभु ए वनरोद आदि काल्पिक वेद्दन्गे एतम गतिगुण सीकरवन कुडा अपनिसा नोवेनम पक्षींट एय अभय स्थानयक वन्नेय इदीमेन दरी पोत्त पिपिरू विट कुराकन पिट्टुवक से मतुवन तदनिल पाटति बोविटिया गेडेहि मदय इता प्रियंकरय मे पिट्टुव एतम पक्षीन पमनक नोव कुडा अपद प्रिय कल कैमकी पिट्टु गेडियक मदय कैकल तोल्द दिवद निलसायमकिन वसन बेविनी ईट कुडा लमैन कटकलुवा यै नाम कन लद्दे कुहुंबुवन हो पक्षियक हो पैत्तक कादमा इदुनु बोविटिया गेडिय नयन कटगसुव कै नोका हरीम अपगे सिरितविय नागियोद एलवलु कन अहिंसावादी उपासकयो यन हंगीमक अपतुल हटगेनु अर मतय कुडा अपविसिन इपदुवक नोव वैडिहिटियन अपतुल बहालु एकक ऊवद एहि सत्यतावय कुडा अपरद प्रत्यक्ष करगत हकिविय सत्य विद्याज्ञयन कियनु लबन पंडितयन सिय देनकु नागियन एलवलु कन अहिंसावादी नोव मस्का जीवत्वन्नन बव अवरुद्धक कीवद एकल अपलत प्रत्यक्ष ज्ञानय अद नोहरिन बव किवमना नोवे अडक्का दमा इदुनु गेडी बोविटिया पंदुरवल नितर दकिन्नट लबे ए अडका दमन लद्दे नायक विसिन यन
අපට ප්‍රත්‍යක්ෂයකි. ඉදුණු බෝ විටියා ගෙඩිය නායකු නොව කුඩා පක්ෂියක හෝ කුහුඹුවන් හෝ විසින් කන ලදයි අප නොසිතුවේ එහෙයිනි. නාගයන් ගැන කුඩා කල අප වැඩිහිටියන්ගෙන් ඇසූ දේව කතා අපමණය. ඒ හැම කතාවක්ම නාගයන් පිදු ආදී මනුෂ්‍යයන් විසින් ගොතන ලදයි අනුමාන කළ යුතු තරම් නාගයන්ගේ උතුම්කමද ප්‍රාතිහාරයන්ද පලිගැනීමේ චේතනාද වර්ණය කරන වාක්‍රතීන්ගෙන් ගහන විය. මහලු වියෙහිදී පුරු කලන නාගයා හිසත් පුරුක් දෙකකුත් පමණක් ඉතිරි කරගනි. ඒ දෙපුරුකින් ඇදෙන කුඩා පියාපත් දෙක වහල් කොට ගන්නා කොබෝ නයා හිමාලයේ වූ දඹරුක සොයා පියාඹයි. මහලු වියෙහිදී තපසර යන්න උන් මෙන් දඹගස කරා යන මේ කොබෝ නයින් තමන්ගේ ඒ මහලු කාලය ගෙවන්නේ එළවලු අනුභවේනි. නාගයන් අරඹයා කුඩා කල මා ඇසූ මෙබඳු අපූර්ව කතා කුඩා දරුවන් තුළ මෙන්ම ආදී මනුෂ්‍යයන් තුළ වූද දේවකතා උත්පාදනයට තුඩුදුන් කවීත්වයට දෙස් කියයි. කුඩා කල එමදු කතා ඇසීමෙන් සන්තෝෂ විය හැකි වූ ගැමියෝද අපිද හැම විටම හේතුඵල සොයමින් මොලේට වදදුන් උගුතුන්ට වඩා වාග්ය සම්පන්නය වූමු. ගස් මුදුන්වල අතුපතර අතරින් පෙරියා හිරු රැස් බිඳු වියලි කොළවලින් වැසීගත් බිම තනින් තන එළිය කළ නුමුදු රුග්ගොමුව ඇතුළත දහවල් කාලයෙහි පවා අඳුරය. මේ තුළට වී දුනුහීගත් වැද්දන් මෙන් කුරුල්ලන්ට විදීමට රැක සිටීම තරම් ආනන්දජනක වූ අනෙක් සෙල්ලමක් අපට එකල සොයාගත හැකි නොවීය. අප කුරුල්ලන්ට විද්දේ බටතු අක්කුවලිනි. ඇපල පඳුරුවල ගෙඩි හට ගන්නා කාලේ ගමේ හැම ළමයෙකු අතම බටතු අක්කුවක් දැක්ක හැකිය. තුවක්කු කඳට තබා අල්ලාගත් මූනිස්සන් පුකුරු වැනි ඇපල පුකුරක් වමතින්ගෙන පටස් යන හඬින් ඇපල ගෙඩිවලට නොවිදින ළමයෙකු ඇපල වාරයෙහිදී සොයාගත හැකි නොවේ. අප බටතුවක්කු සාදාගත්තේ දෙපැත්තේ පුරුක් කපා දැමූ බටදඬු කැබැල්ලකිනි. එහි අග කෙළවර සිදුර මුල සිදුරට ඇබිත්තක් කුඩා විය යුතුය. ඇපලය වැඩි හඬක් නගමින් පිටවී වේගෙන් දුර යන්නේ එවිටයි. වැඩිහිටියෙකු තුළ සිනා උපදවන මේ රහස දැනගත්ත කෝයෙන් ඇතැම් ළමයි බටතුවක්කුව මට පෙන්නා මගෙන් ගුරුහරුකම් ගැනීමට පැමිණියෝය. ගුරුකම් දීම මහා කාර්යයකයි යන හැඟීමක් මා තුළ නොවූයෙන් දොඩවන ගිරවකුමෙන් ඇසූ ඇසූ ළමයාට මා දන්නා දේ කීමට මැලි නොවේමි. දන්නා දේ මහත් කොට සැලකීමත් නොදන්නා දේ දන්නා බව ඇඟවීමටත් මෙකල සමාජ ඔලවර හඬ අපේක්ෂකයන් නිතර ළඟ තබා ගත යුතු හස්තසාර ගුණාංගත්වයන් බව දැන් මට වැටහේ. එසේ වුවද කුඩා කල ලැබූ පුරුද්දහල නොහැකි බැවින් ඒ දැනුමෙන් දැනුදු මට ප්‍රයෝජනයක් නැතිය. තමා අඥානයකැයි බොරුවකැයි යන හැඟීමක් අන්‍යන් තුළ නොහට ගන්වනු පිණිස යට කියවුණු කුහකකම් අනුපානු වශයෙන්වත් හැම මනුෂ්‍යයෙකුගේ මානසික ආහාරයෙහි ඇතුළු විය යුතුය. අප දිවි පෙවතට සූදානම් කිරීම අධ්‍යාපනයෙහි එක් පරමාර්ථයකැයි සමහර පණ්ඩිතයෝ කියති. එසේනම් මෙකල උගන්නා හැම ළමයෙකු තුළම කෂායට අනුපානු දමන්නාක් මෙන්වත් මදක් කුහකකම්ද දැමිය යුතුය. දිවි පෙවත සාර්ථක කර ගැනීමට නිර්ලජ්ජත්වයෙන් දෘෂ්ටතාවන් එක්තරා ප්‍රමාණයකින්වත් යමෙකු තුළ තිබිය යුතුයි යනු කුඩා වියෙහිම මා කියවූ ඩේවිඩ් හියුම් නැමැති ස්කොට් ජාතික පණ්ඩිතයාගේ නිබන්ධනයකින් දැනගත් උවදෙසකි. ඒ ගුණාංග දෙක නිලුම් පතෙහිදී නොරදන්නාක් මෙන් දැනුදු මා සිත්හි නොරදයි. ඇපල ගෙඩි බටදඬුවෙහි මුල සිදුරෙන් ඔබා ගස්සා වේගෙන් තල්ලු කිරීමට වටකුරුප්පුවක් ලී කැබැල්ලක් යටපුරුකින් කළ මිටක ගසා ගනු ලැබේ. ඒ තුවක්කුවේ අච්චු කුරය. ඇපල ගෙඩියක් ඔබා බටපුරුකෙහි අග කෙළවරට තල්ලුකොට අනතුරුව තවත් ගෙඩියක් ඔබා වේගෙන් ගස්සත්ම අග කෙළවරෙහි වූ කලින් හිරවුණු ඇපලය පටාසැන හඬින් පමණක් නොව වාෂ්පයද නගමින් මූනිසමක් මෙන් පිටවෙයි. අනෙක් ඇපලය බටපුරුක කෙළවරෙහි සිදුරේ හිරවෙයි. බටතුවක්කුවෙන් විද ඇතැම් විට කුඩා බට්ටිච්චක බිමහෙලිය හැකි වූවද අල්ලා නොගත්තොත් ඌද ටික වේලාවකින් පියඹායයි. කැටපෝලය මෙන් කුරුල්ලන්ට අන්තරාය කර අවියන් නොවූ බටතුවක්කුවට වැඩිහිටියෝ විරුද්ධකම් නොපෑහ. ඇතැම් විට ඇතැම් කුඩා ළමයෙක් බුරුල්ල කොළ මාලයක්ද කදිම දත් දෙපළ වසා දමාගත් සිප්පි කටුවලින් තනනු රකුසු දත් දෙපළද ඇතිව දුන්නක්ගෙන වැද්දෙක් වෙයි. මේ එකල කුඩා අපගේ සෙල්ලමක් වූවද මනුෂ්‍ය සංහතයේ බාල කාලයේ නොදෙන වූවද සිහිකිරීමක් බව මෙකල ළමයින්ට උගන්වන පොත්වල ඇතැම් පාඩම් කියයි.
oral audiobooks.